ගයිස් බලු වැඩක් වුණා. මගේ බයිසිකලේ උස්සලා. දැන් නම් ටික දවසක් මං නොකිව්වට. ඈ? ඔව් බං. බයික් එක ගත්තා යාළුවනේ, මෙතන කොළ වගයක් පුරවලා 3500ක් ගෙවන්න තියෙනවා. レシート。はい。はい。オッケー。はい。はい、これで完了です。ගත්තා මගේ වණ්ඩිය. ආ එහෙමද? මගේ වණ්ඩිය මගේ CBR එක හොරකම් කරලා තිබ්බේ මෙතනින්. අපි යන්. අර තියෙන ටයිසර් එක එනවා. ගයිස් ඔයාලත් කියොත් සුඛෙතේ ඈ බයික් එහෙම මේ තියන්න එපා පාකින් නැති ස්ලොට් වල. මගේ පාකින් නැතුව තියලා එහෙම එකපාර ගෙනියන්නෙත් නෑ. වෝනින් ටැග් එකක් ගහනවා. මගේ මෝඩකමට මං වෝනින් ටැග් එක ගැලවුවෙත් නෑ. ඒක නිසා මගේ බයිසිකලේ අරන් ගියා. 3500ක් ගෙව්වා ඈ ජපන් වලින්. යෙන් වලින් 3500.